හරි එහෙනම් good morning හැමෝටම මං ඊයේ උදේ කතා කරද්දි මෙච්චර හදලා තිබ්බේ නැහැ කියන්නේ මම කිව්වා ඊයේ හදන්න ඉන්නේ අර දෙපැත්තේ රැක් දෙක ගහනවා කියලා නේ මට ඇත්තටම රැක් දෙක ගහ ගන්න බැරි වුණා මොකද හේතුව මේක ටිකක් අමාරු වැඩක් ඒ කියන්නේ මේවට දැන් එන දානකොට දැන් මේ දෙපැත්තේ රැක් දෙක ගහනකොට උඩින් ගහ ගන්න එපා ෆ්‍රේම් එක උඩිනුයි පැත්තෙනුයි මේ උඩිනුයි පැත්තෙනුයි ෆ්‍රේම් එක ගහ ගන්න මට සෑහෙන වෙලාවක් ගියා අනික ගොඩක් අර වැස්ස හින්දා ගොඩක් අමාරු වුණා මොකද ලී එහාට මෙහාට ගෙන්න යන්න සමහරවිට පැය භාගයක් විතර එළියට බහ ගන්න බැරුව හිටියා ඒ වගේ ප්‍රශ්න ගොඩක් ආවා ඉතින් මේ මෙතන මේ උඩ බොඩි එකේ අර උඩින් යන ෆ්‍රේම් එකකට බොඩි එකේ තන අර බාර් එකක් වගේ එකට තමයි දැන් මේ යන දාලා තියෙන්නේ මේකේ දැන් අර සිල්ල පොගෙල් එකක් ගහලා නිසා ටිකක් අමාරු නේ යන දාගන්න අනික තමයි මේ කොහොමත් යන දාගන්න ඊට පස්සේ නට් එක උඩින් අල්ලන් ඉන්නේම අමාරු ඒකට සෑහෙන වෙලාවක් ගියා ඉතින් අන්තිමට මේ පැත්තේ උඩයි දෙපැත්තේ මොකද්ද පටි දෙකයි ගහලා ඉවර කරා. දැන් අද තියෙන්නේ මේකේ මේ පිටිපස්ස කැලලට එන එක. අද තියෙන්නේ මේක ඉතුරු ටික. කියන්නේ මේ පල්ලෙහාට ගහලා මේ ෆ්‍රේම් එක කම්ප්ලීට් කරන්න තියෙන්නේ. ඉස්සරහත් එහෙමයි. ඒක කරලා ඉවර වෙලා අනිත් පැත්තට යනවා. එතකොට තව තියෙනවා ඉතුරු වෙලා ෆ්‍රේම් එක ගහන්න මේ පැත්තයි ඊට පස්සේ ඉස්සරහා වතුර තියෙන කෑල්ලයි විතරයි තියෙන ෆ්‍රේම් එක ගහන්න කියලා ඉතුරු වෙලා අපඩෙන්. තව එකක් තියෙනවා මෙන්න මෙතන. පිටිපස්සයි. ඒක නම් පොඩි එකක් තියෙන්නේ. මුලින් මේ දෙපැත්තේ ෆ්‍රේම් දෙක ගහලා ඉන්නට පස්සේ මේ දෙක කනෙක්ට් කරලා තව පොඩි ෆ්‍රේම් එකක් ගහනවා මේ පිටිපස්සට. පිටිපස්සෙත් බඩු දාන්න පුළුවන් එතකොට. ඊට පස්සේ වතුර තියෙන කෑල්ල මං කිව්ව වතුර බෝතල් එහෙම තියන්න වෙනම පොඩි රාක්කයක් වගේ හදනවා කියලා ඒක ඉවරුනාට පස්සේ ඉතින් ආයේ ෆ්‍රේම් ගහන්න වැඩ නැහැ. ආයෙ තියෙන ඉතින් මේවල හයි වෙන්න පොඩි මැදට පොඩි ලී කැල් ටිකක් දාලා මේකේ හයි වැඩි කරලා ඊට පස්සේ ලෑලි ගහලා කම්ප්ලීට් කරන්න පටන් ගන්නවා. එහෙනම් අද මම කරන්න හිතන් ඉන්නවා මේ පැත්ත සම්පූර්ණයෙන්ම ෆ්‍රේම් එක ගහලා ඉවර කරනවා. ඒක කොහොම හරි කරන්න හිතන් ඉන්නේ. හරිද බලමු. මොකද මට මේ ඊයේ ගොඩක් ඒ කියන්නේ මේ කරන්න බැරි වුණේ තව හේතුවක් තමයි මම ක්ලාස් නේ කරන්නේ. ඒතර ඊයේ මට ක්ලාස් එකක් තිබ්බා. එතකොට ඉතින් ක්ලාස් එක ගොඩාක් රැ වෙලා කරන්නත් බෑනේ. මොකද ළමයින්ටත් නිදිමත එනවනේ. ඉතින් ඒ නිසා මේ මම ටිකක් කලින් නවත්තුවා ක්ලාස් එක කියන ඔන්ලයින් කරන්නේ. ඒ නිසා ටිකක් කලින් නවත්තුවා. කලින් දවසේ මම රැ 9යි ගානක් වෙනවා වැඩ කරා. 9:00 විතර වෙනකන්. E45 වෙනකොට නවත්තුවා. හරි. අද ක්ලාස් නෑ මොකොත්. අද ටිකක් රැ වෙනකන් ඉන්න බලාපොරොත්තු වෙනවා. රැ වෙනකන් නේ මට ඉන්න ඕනේ. මේ වැඩේ මම අද කරනවා කියපු වැඩේ ඉවර කරනකම් කරනවා. මේක මෙහෙම පහළට ගහලා මේ පැත්තේ ෆ්‍රේම් එකයි ඉස්සරහ ෆ්‍රේම් එකයි ඉවර කරනවා. ඒකල වෙලාවක් තිබ්බොත් එහෙම මේ පැත්තත් ගහන්න පටන් ගන්නවා. වැඩේ තියෙන ලී මදි. දැන් මේ මල්ලි යවුවා ලී ගේන්න. මම මේකට මේ වගේ මහගොන ලී පටි මුලින්ම 10යි ගෙනාවේ. ඊට පස්සේ තීරුණ එක මදි වෙනවා කියලා. ඊට පස්සේ තව 10ක් ගෙනාවා. 20යි. ඊට පස්සේ ඒකත් මදි. ඊට පස්සේ මේ මං හිතුවේ තව 10ක් 12ක් විතරයි කියලා. කෝකටත් මදි වුණොත් නේ කියලා තව 20ක් ගෙනාවා. එතකොට ඔක්කොම 40යි. දැන් ඒ 20ත් ඉවරයි. කොහොම තව නම් 10ක් යන එකක් නැති වෙනකොට 10ක් ගේන්න දැම්ම මොකද බැරි වෙලා හරි ආයෙ මදි වෙන්නත් ඉඩ තියෙනවා එකක් දෙයක්. මදි වෙන්නේ නැහැ කොහොමත් ආයෙ මදි වෙන එකක් නැහැ. මොකද තව තියෙන්නේ මේ පැත්තේ ෆ්‍රේම් එකයි තව අනික ලී 3ක් ඉතුරුත් එක්ක. කලින් ගෙනාපු ලී වලින් තව 3ක් තියෙනවා. එතකොට ඔක්කොම 13යිනේ. ලී 13ක් ඇති අර වැඩ ටික ඔක්කොටම කරගන්න. ඉතින් එහෙනම් හෙට උදේට මං කියන්නම් මං දැන් ඔය කියපු වැඩ කරාද කියලා. එහෙනම් හමෙමු. තාම ඇඟිල්ල හොඳ නැහැ.